ආයුබෝවන් ෆුඩ් බයි ෂී YouTube channel එකට එකතු වෙන අයාලව වෙනද වගේම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද අපි බලමු මම ගෙදරදී කොහොමද chicken shawarma එකක් ලේසියෙන් හදාගන්නේ කියලා. අපි මුලින්ම chicken shawarma එක හදාගන්න අවශ්‍ය කරන රොටිය හදාගමු. ඒකට මම මුලින්ම බෝල් එකකට පාන් පිටි ටික, තෙල්, ලුණු, ඒ වගේම බේකින් පවුඩර් ටික එකතු කරලා මේ ඔක්කොම හොඳට කවලම් කරගන්නවා. ඊට පස්සේ මම මේ පිටි මිශ්‍රණයට වතුර ටික ටික එකතු කරගනිමින් මේ පිටි ටික ඔක්කොම එකට එකතු වෙලා ඩෝ එකක් හැදෙනකන් මම මේ ටික හොඳට හැන්දෙන් කවලම් කරගන්නවා. මද රස්නේ වතුරෙන් තමයි අද මම මේ පිටි එක අනාගන්නේ රොටි එක සඳහා. වතුර ඔක්කොම එකට එකතු කරන්න එපා. එහෙම වුණොත් මේකට වතුර වැඩි වෙන්න පුළුවන් ගොඩක්. ඒ නිසා වතුර පොඩ එකතු කරමින් මේක ගුලියක් වගේ එකට එකතු වෙලා හැදෙනකන් හැන්දෙන් අපි කවලම් කරගන්නවා. ඊට පස්සේ මම මේක හොඳට අතින් අනා ගන්නවා soft dough එකක් හැදෙනකන් මේ පිටි ටික ඔක්කොම එකට එකතු වෙලා මේ අතරේ ඔයාලට වතුර මදි වගේ මේක දැනෙනවා නම් තව වතුර චුට්ටක් එකතු කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේකට ඔයාලට වතුර වැඩි වගේ දැනෙනවා නම් තව පාන් පිටි ටිකක් එකතු කරලා මේක අපි විනාඩි 5ක් විතර අනා ගන්නවා හොඳ soft dough එකක් හැදෙනකන්. මේ විදියට හොඳට අනාගනිපු ඩෝ එක මම රෙදි කෑල්ලකින් වහලා විනාඩි 15ක් තියාගන්නවා රොටි එක හදාගන්න කලින්. විනාඩි 15කට පස්සේ මම මේ ඩෝ එක කොටස් දෙකකට බෙදා ගන්නවා. දැන් මේ විදිහට බෝඩ් එකකට පාන් පිටි ටිකක් ඉහලා ඒකට අපි හදාගනිපු එක පිටි බෝලයක් අරගෙන අතින් මේ විදිහට ෆ්ලැට් කරගන්නවා. ඊට පස්සේ මම රෝලින් පින් එකක් ආධාරයෙන් මේ විදියට හොඳ තුනී රොටියක් හැදෙනකන් මේක දිග ඇර ගන්නවා. මේක පුළුවන් තරම් රවුමට දිග ඇර ගන්න බලන්න ඔයාලා. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් තුනියට එනකම් මම මේ රොටි එක දිග අරගත්තා. මේ විදිහට රොටි එක දිග අරගත්තට පස්සේ අපි මේ රොටි එකේ දෙපැත්තම හොඳට පුච්ච ගන්නවා. ඉපේ ගින්දර අඩුම මට්ටමේ තියාගෙන තමයි අපි මේ රොටි එක පුච්ච ගන්නේ. මේ විදිහට හදාගනිපු රොටි එක අපි සර්වියට් එකක් උඩින් තියලා ඒක හොඳට කවර් කරගන්නවා. ඊට පස්සේ මම අනිත් රොටි එකත් මේ විදිහටම හදාගත්තා. දැන් අපි chicken shawarma එක හදාගන්න අවශ්‍ය කරන chicken mixture එක හදාගමු. ඒකට මම මුලින්ම බෝල් එකකට chicken, සුදු ලුණු, කහ,
මිරිස් කුඩු, මස්කරි පවුඩර්, ඒ වගේම යෝගට්, පොල් තෙල් සහ දහි ස්වල්පයක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේ ටික ඔක්කොම හොඳට කවලම් කරගන්නවා. පස්සේ මම හදාගනිපු චිකන් මික්ස්චර් එක මේ විදිහට පෑන් එකකට දාලා චුට්ටක් එක කවලම් කරලා විනාඩි 3ක් විතර පියනෙන් වහලා මේ ටික හොඳට කුක් කරගන්නවා. ඊට පස්සේ මම පියන ඇරලා මේ චිකන් එකේ හැදිලා තියෙන වතුර ටික හොඳට හිඳිලා මේ චිකන් ටික හොඳටම තැම්බෙනකන් තවත් විනාඩි 10ක් විතර මේක හොඳට උයා ගන්නවා. දැන් අපි චිකන් ෂවර්ම එක හදාගමු. මුලින්ම මේ විදිහට හදාගනිපු රොටි එකක් උඩින් මයොනයිස් ටිකක් සහ ටොමැටෝ සෝස් ටිකක් දාලා ඒ දෙකම හොඳට රොටි එකේ ස්ප්‍රෙඩ් කරගන්නවා. ඊට පස්සේ මම ඒක උඩින් සලාද කොලයක් තියාගෙන ඒක උඩින් තියාගන්නවා අපි හදාගනිපු චිකන් මික්ස්චර් එකෙන් ටිකක්. ඊට පස්සේ චිකන් එක උඩින් ලුණු ඒ වගේම පිපිඤ්ඤා තියාගන්නවා. දැන් මම මේ වීඩියෝ එකේ පෙන්වන විදියට මේ රොටි එක නවාගෙන මේක ගැලවෙන්නේ නැති වෙන්න ටූත් පික් එකක් ගහනවා. මේ විදිහට තමයි මම ගෙදරදී තාමත් ලේසියෙන්ම රසට චිකන් ෂවර්ම එකක් හදාගන්නේ. ඉතින් අද වීඩියෝ එක බලන්න එකතු වුණාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.